Hi everybody, I welcome you all to Rice Teachers YouTube channel. As usual, today also I am going to teach you a new sentence pattern. I am going to teach you how to use to in a sentence. අදත් මම ආවේ ඔයගලන්ට අලුත් වාක්‍ය රටාවක් අරගෙන. මං හිතන්නේ ඔයගලා මගේ වීඩියෝස් මුලින් ඉඳලා පිළිවෙලට බැලුවා නම් ඔයගලන්ට දැන් තරමක ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මම තරමක කියලා කිව්වේ මට තව දේවල් කරන්න තියෙන නිසා. ඒත් මම උගලට බේසික් ඉංග්‍රීසි ටික පිළිවෙලට හරියට කරලා තියෙන්නේ. ඒ අතරේ තමයි මම ඔයගලන්ට මේ අලුත් වාක්‍ය රටා අපට එදිනෙදා ජීවිතේදී අපට අවශ්‍ය වෙන වාක්‍ය රටා ටිකක් අරගෙන එන්නේ. හරි. ඒ වගේම අද නම් ඔයගලන් මගේ වීඩියෝස් පළවෙනියට බලන්නේ. මගේ channel එක subscribe කරන්න. මගේ වීඩියෝස් like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. හරි අපි දැන් බලමු මොකද්ද මේ to කොහොමද අපි මේක වාක්‍යයක යොදන්නේ කියලා. අපිට මෙහෙම කියන්න වෙනවා. මට කතා කරගන්න බැරි තරම් මහන්සි. මට කතා කරගන්න බැරි තරම් මහන්සි. I am too tired. මට හොඳටම මහන්සි. I am too tired to speak. I am too tired to speak. මට කතා කරගන්න බැරි තරම් මහන්සි. මේ තේක බොන්න බැරි තරම් රස්නේ. අපිට කවුරු හරි උණුවෙන් තේකක් ගෙනාවම අපි කියන අයියෝ කොහොමද මේක වෙන්නේ හොඳටම උණුයිනේ. This tea is too hot to drink. කොහොමද අපි ඒක කියන්නේ? This tea is too hot to drink. This tea is too hot. හොඳටම උණුයි. To drink. බොන්න බැරි තරමට උණුයි. This dress is too big to wear. අපි කියනවා මේක අඳින්න බැරි තරම් ලොකුයි. This dress is too big to wear. එහෙම නැත්නම් අපි කියන මේ ස්කර්ට් එක අඳින්න බැරි තරම් tight. මේ ස්කර්ට් එක අඳින්න බැරි තරම් tight. This skirt is too tight to wear. Hirai. This skirt is too tight to wear. අපි කියන මේ ගහ කපන්න බැරි තරම් ලොකුයි. මේ ගහ කපන්න බැරි තරම් ලොකු එකක්. This tree is too big to cut. This tree is too big to cut. This tree is හොඳට මතක ගන්න. Too big ගොඩක් ලොකුයි to cut. ඔව් තව අපිට කියන්න පුළුවන් this place is too noisy to do a video. This place is too noisy. මෙතන හරිම ഘോഷාකාරී. This place is too noisy to do a video. මෙතන වීඩියෝ එකක් කරන්න බැරි තරම් ഘോഷාකාරී. This place is too noisy to do a video. ඊළඟට අපිට කියන්න පුළුවන් මේ දවස්වල පළතුරු හරි ගණන් මිලදී ගන්න බැරි තරම් මිල අධිකයි. These days fruits are too expensive to buy. Expensive මිල අධිකයි. These days fruits are too expensive to buy. මේ දවස්වල පළතුරු ගන්න බැරි තරම් මිලදී ගන්න බැරි තරම් මිල අධිකයි. ඊළඟට අපිට කියන්න වෙන මේ පාසල ගෙනියන්න බැරි තරම් බරයි. මේ පාසල් එක ගෙනියන්න බැරි තරම් බරයි. ඔසවගෙන යන්න බැරි තරම් බරයි. This parcel is too heavy to carry. This parcel is too heavy. ගොඩක් බරයි. To carry. ඔසවගෙන යන්න බැරි තරම්. බලන්න හරි ලේසි. This parcel is too heavy to carry. අපි කියනවා යාට අද පාසලට ඉස්කෝලේ යන්න බැරි තරම් එයා අසනීපයි. එයාද ඉස්කෝලේ යන්න බැරි තරම් අසනීපයි. She is too sick to go to school today. She is too sick to go to school today. එයාට අද පාසලට යන්න බැරි තරම් අසනීපයි. එයාට අද පාසලට යන්න බැරි තරම් අසනීපයි. අපි දැන් කවුරු හරි ඇඳුමෙන් කියන ඕක නම් අඳින්න එපා. ඕක අඳින්න බැරි තරම් කොට්ටයි. නැත්නම් කියන අද මේ ගවුම නම් අඳින්න බැරි තරම් කොට්ටයි. නැත්නම් ඔයාගේ ඇඳුම අඳින්න එපා. ඕක ඇඳගෙන යන්න බැරි තරම් කොට්ටයි. Too short. Your dress is too short to wear. ඔයාගේ ඇඳුම අඳින්න බැරි තරම් කොට්ටයි. Your dress is too short to wear.
එහෙම නැත්නම් කියනවා මේක ගොඩක් දිගයි. This dress is too long to wear. This dress is too long to wear. මේක අඳින්න බැරි තරම් දිගයි. ඊළඟට කියන අපි දැන් ගහකින් ගෙඩියක් කඩනකොට අපිට ඕනේ ස්ටික් එකක් ලීයක්. අපි කියන මේකෙන් නම් බෑ මේක කොටයි. This stick is too short to pick mangoes. This stick is too short to pick mangoes. බලන්න අපිට මේ වගේ ඒවා කියවන්න වෙන්නේ නැද්ද කියලා. එතකොට මේකෙන් අපිට බේසික් ග්‍රැමර් වලින් කරන්න බෑ. අපිට එතකොට ඉගෙන ගන්න වෙනවා අනිවාර්යයෙන් මෙන්න මේ sentences patterns. අපි කොහේ හරි යනකොට කියනවා අපෝ ඒ ගෙදරට නම් අපි යනවා ෆියුනරල් එකකට හරි කොයි හරි කියනවා එහෙනම් ඔයාට පයින් යන්න බෑ. පයින් යන්න බැරි තරම් දුරයි. That house නැත්නම් ඒගොල්ලන්ගේ ගෙදර නැත්නම් that house is too far to walk. That house is too far to walk. ඒ ගෙදර පයින් ඇවිදගෙන යන්න බැරි තරම් දුරයි. මං හිතන ඔයගලන්ට මේ ටික මේ විදිහට හොඳටම තේරුම් යන්න ඇති කියලා. බලන්න මේ වගේ එදිනෙදා අපිට ඒ විදිහට කියන්න වෙන කොච්චර දේවල් එනවද කියලා. ඉතින් මෙන්න මේ to පාවිච්චි කරලා ඕගලන්ට එදාට කතා කරනකොට කියන්න අවශ්‍ය දෙයක් ගලපලා හදාගන්න මං හිතන්නේ දැන් ඔයගලන්ට පුළුවන් කියලා. හරි අපි තවත් වාක්‍ය ටිකක් අරන් බලමු. ඒ වගේම අපිට කියත හැකි. It is too cold to go out today. අද නම් එළියට යන්න බැරි තරම් සීතලයි. It is too cold to go out today. It is too cold. හොඳටම සීතලයි to go out today. අද නම් එළියට යන්න බැරි තරම් සීතලයි. බලන්න ඔය වගේ දේවල් අපිට කොච්චර නම් කියන්න ඕන වෙනවද කියලා. කියන මේ ගහන්න නගින්න බැරි තරම් උස්සයි. මේ ගහේන නගින්න බැරි තරම් උස්සයි. This tree is too tall to climb. This tree is too tall to climb. මේ ගහ නගින්න බැරි තරම් උසයි. අපි දැන් කියනවා මුකුත් පේන්නේ නැති තරමට කළුවරයි කියනවා අපි කියන්න වෙනවා. It is too dark to see anything. It is too dark to see anything. මුකුත් පේන්නේ නැති තරමටම අඳුරුයි. It is too dark in the room to see anything. It is too dark in the room to see anything. කාමරේ මුකුත් පේන්නේ නැති තරමට කාමරේ කළුවරයි. මේවත් කියත හැකි අපිට. These mangoes are too sour to eat. These mangoes are too sour to eat. මේ අඹ නම් කන්නම බැරි තරම් ඇඹුල්. These mangoes are too sour to eat. මං හිතනවා දැන් ඔයගලන්ට මෙහෙම තේරෙන්නේ නැති කියලා. මං හිතන පුළුවන් තරම් මේ වගේ වාක්‍ය හදන්න බලන්න. ඒ වගේම මගේ වීඩියෝස් මුලින් ඉඳලා බලලා පුළුවන් තරම් හැම වෙලාවෙකම ඉංග්‍රීසි වචන පාවිච්චි කරන්න. දන්න විදිහට වචන වාක්‍ය කතා කරන්න බලන්න. මං මේ හැම විදිහකටම කතා කරන වාක්‍ය පැටර්න්ස් ඔයගලන්ට කියලා දීලා ඇති. මගේ සෙන්ටෙන්සස් මුලින් ඉඳලා වීඩියෝස් මුලින් ඉඳලා බැලුවා. ඉතින් ඒ ටික පිළිවෙලට බලන්න. මේවා හොඳට අධ්‍යයනය කරන්න. තව වාක්‍ය ලියන්න. ඒවා ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම මගෙත් එක දිගටම රැඳිලා ඉන්න. හොඳයි කියලා හිතෙනවා නම් මගේ වීඩියෝ තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ වීඩියෝස් channel එක. ඒ වගේම ලයික් කරන්න, යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. හරි. අපි තවත් මේ වගේම අලුත් sentence pattern එකකින් මුණ ගැහෙමු.